යකෝ මට පරක්කු වෙනවා වැඩ තියෙනවා. අයි මොකද්ද ඔය කරන්නේ? මාවත් එක්ක එක්ක යන්න නැත්තම් ඉන්න. අඩේ පරක්කු වෙනවා අර මැෂින් එක බාලා මේ සිමෙන්ති ලෝඩ් එකක් තියෙනවා පටවන එන්න ඕන. අරුන් අතරින් නෑ බාර ගන්න. කමක් නෑ ඒත් යන්න එපා. එපා එපා. එපා අයින් වෙනවා. නෑ. යකෝ දෙකයි කිය වෙලාව කීයද? 2:20යි 3:00 වෙද්දි මම බාලා ඉවර කරන්නත් ඕන. මං ගෙදර ගියාම මට තනිය පාළුයි. අර මිනිස්සු බලාගෙන ඉන්නයි. යකෝ එපා. මට ගෙදර ගියාම පාළුයි. හෝදන කකුල තියාගෙන ඉන්නේ. බොරුවට කරන්න එපා සුදු. අනේ. අඩේ මට පරක්කු වෙනවා. හරි මිනිහා එහෙම ආවොත් ඉවරයි. ඉක්මනට ගෙදර එන්න නෑ. ආ බයි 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 බයි. එපා සුදු එපා ප්ලීස්. ආ. එන්න ඉතින් එකක් දෙන්න එහෙනම්. මෝඩයෝ පලයන්කෝ යන්න. වැඩ කරන වෙලාවේ වැඩේ කරන්නේ පල.